දෙහිබෑයක් ඔබ නිදන කාමරය අසලින් තබන්න. සිදුවන දේ ඔබව පුදුමයට පත් කරાવી. මේක කිව්වම සමහරු හිතයි මේවා ගල් යුගයේ කතා කියලා. දෙහි කියන්නේ කිසිසේත්ම අපේ සෞඛ්‍යයට හානි කරන දෙයක් නෙවෙයි. ඒ වගේම දෙහි මිලනුත් අඩුයි. කොයි සුවඳ කාරකයකටත් වඩා දෙහි හොඳ සුවඳකුත් තියෙනවා. ගුප්ත විද්‍යාවට අනුව දෙහිවලට පුළුවන්කම තියෙනවා අපට නරක බලපෑම් එල්ල කරන ඍණාත්මක ශක්තීන් දුරස් කරන්න. සරලම දෙය තමයි නිදාගන්න තැන දෙහි ගෙඩි තුනක් තියාගන්න එක. ඇඳ ළඟ මේසයක් වගේ තැනක පිරිසිදු භාජනයක් තියලා දෙහි ගෙඩි තුන හතරට කපලා උඩ අතට දෙහි ගෙඩි තුන තියන්න. තවත් ක්‍රමයක් තමයි දෙහි ලෙළ යෙදූ ජලය කාමරය ඇතුළත උතුරවන එක. මේ දෙහි මිශ්‍ර ජලය උතුරලා පිටවෙන වාෂ්පය නිසා ඔබේ කාමරයේ විස බීජ විනාශ වෙලා යනවා. දෙහිවලට විස බීජ විනාශ වෙනවා කියලා ඔයාලා කොහොමත් දන්නවා ඇති. ඒ නිසා මේ වගේ දේවල් ඔප්පු කරලා පෙන්වන්න අපි මහන්සි වෙන්නේ නැහැ. ඔබට කැමති දෙයක් විශ්වාස කරන්න සම්පූර්ණ නිදහස තියෙනවා. කොහොම වුණත් කලින් කිව්වා වගේ මේවා විද්‍යාත්මකව ඔප්පු කරලා නම් නැහැ. නමුත් මේ දේවල් කළා කියලා ඔබට හානියක් සිදු වෙන්නෙත් නැහැ. ඉතින් මේ වීඩියෝව තව කෙනෙකුට ප්‍රයෝජනවත් වෙන්න ෂෙයා කරන්න.